තම්නේල් එකේ දැක්කා වගේ අද අපි බලන්න යන්නේ මෙන්න මේ ගන් ස්කින් එක කොහොමද ෆ්‍රී ගන්න කියලා. තනිකර ඔක්කොම ෆ්‍රී ගන්න පුළුවන් මේකේ. මම මේ P90 පැරෂුට් එකයි ෆ්‍රීමයි ගත්තේ. ජෙම් එකක්වත් වියදම් කරේ නෑ මට. ජෙම් එක ස්පින් නම් කොහොමත් ඕකෙ නෑ. ජෙම් 25ක් යනවා වෙන්න ඇති එක ස්පින් එකකට. ඉතින් හරි අපි බලමු කොහොමද ඒක ෆ්‍රී ගන්න කියලා. ඉතින් මං ඒකටම යනවා මේ ඉවෙන්ට් එකට. ඉවෙන්ට් එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන උඩ වවුචර් වගයක් තියෙනවා. දැන් මගේ වවුචර් බිංදුවයි තියෙන්නේ. ඒ වවුචර් ගන්නෙ කොහොමද කියලා තමයි අපි බලන්න යන්නේ දැන්. ඒ වවුචර් ගන්න මචං ඕගොල්ලන්ට යට බලා ගන්න පුළුවන් මෙතන මේ තියෙනවා level up to get 100ක් වවුචර්ස් කියලා. හරිද? ඒ කියන්නේ එක ලෙවල් එකක් අප් වෙනකොට ගරීනා එකේ වවුචර්ස් 10ක් දෙනවා. ඒ කියන්නේ දැන් ලෙවල් 10ක් අප් වෙනවා කියන්නකෝ. එක ලෙවල් එකකට වවුචර් 10යි. ඒ කියන්නේ ලෙවල් 10කට වවුචර් 100ක් හම්බ වෙනවා. ඒ 100 මේ වුණාට පස්සේ ආයි වවුචර් හම්බෙන්නේ නෑ. ඒ මේ වවුචර් 100 ඇතුළත අනිවාර්යෙන් මෙන්න මේ ගන් ස්කින් එක ගන්න පුළුවන්. මෙන්න මේ දෙකෙන් එකක් ගන්න පුළුවන් මචං. මෙන්න මේ දෙකෙන් හරි මේ තුනෙන් එකක් ගත්ත හැකි අනිවාර්යෙන් තුනෙන් එකක් ෂුවර් එකම ගන්න පුළුවන්. ඉතින් මං පළවෙනි වවුචර් 20ක් මට හම්බ වුණානේ. මට වවුචර් 20ක් හම්බෙද්දි මට මේ මේ කියන්නේ පළවෙනි වවුචර් 10න් මං 10 ස්පින් එකක් දෙද්දි මට මේ දෙකම එකපාර දෙනවා මචං. ඊට පස්සේ ආයෙ මං පස්සේ ලෙවල් අප් මේ ලෙවල් දෙකක් ගිහිල්ලා ආයෙ අප් වුණාට පස්සේ ආයෙ වවුචර්ස් මට හම්බ වුණා මචං. මට මේක හම්බුනේ ලෙවල් පහෙන් උඩ යද්දි මට ලෙවල් අඩු ගානක හම්බුනේ නෑ ලෙවල් පහෙන් උඩට යද්දි තමයි මට හම්බුනේ. ලෙවල් පහ පැන්නුවට පස්සේ තමයි මට මේ වවුචර්ස් එන්න ගත්තේ. ඔයාලටත් එහෙම වෙන්න ඇති. ඊට පස්සේ දැන් මං මේ වවුචර් මට 40ක් හම්බෙලා ඉවරයි. තව වවුචර්ස් 60ක් හම්බෙන්න තියෙනවා. ඒ වවුචර්ස් 60ත් අනිවාර්යෙන් අරන් මං මේක ස්පින් කරලා මං මෙන්න මේක A94 එක ගන්නවා. ඒකේ මං ෂෝට් වීඩියෝ එකක් දාන්න YouTube එකට මේ මගේ channel එකේ. ඉතින් ඔයාලත් ඉතින් මේක අනිවාර්යෙන් ඉක්මනින් try කරන්න. මේක දවස් 12ක් තියෙනවා. දවස් 13ක් වගේ නේ. ඔව් දවස් 13ක් වගේ තියෙනවා මේක. ගන්න පුළුවන් අනිවාර්යෙන් මේක ෆ්‍රී ගන්න පුළුවන් ඔයාලට. ලෙවල් 10ක් අප් කරගත්තා නම් වවුචර් 100ක් හම්බ වෙනවා ඔයාලට. එතකොට ස්පින් 100ක් දෙන්න පුළුවන් මචං. වවුචර් 10කින් ස්පින් 10ක් දෙන්න පුළුවන් කියන්නේ ස්පින් ඔයාලට 100ක් දෙන්න පුළුවන්. ස්පින් 100කින් අනිවාර්යෙන් ඔයාලට මේ තුනෙන් එකක් ගත්ත හැකි. ඉතින් අනිවාර්යෙන් මතක් කරනවා ඔයාලත් ගන්න එකක් දෙන එකනේ. ලෙවල් අප් කරගෙන ගන්න try එකක් දෙන්න. ගත්තනම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මං ගත්තා කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ඔයාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා සෙට් වෙන්න. එහෙනම් මං අදට ගිහින් එන්නම්. බයි බයි සෙට් එකටම.